Hey yo boys and girls සාදරෙන් ආදරෙන් හැමෝම පිළිගන්නවා මයිඩසල්ඩුඩි channel එක ගැන තවත් අලුත්ම වීඩියෝ එක. welcome back. anyway අද මම ගෙනහලා තින්නේ unboxing වීඩියෝ එකක් නෙමෙයි. මගේ PC එක build කරපු එකේ වීඩියෝ එකේ ඉතින් කොහොම හරි මේ වීඩියෝ එක ටෙක්නෝ සීන් එකකින් නැතුව පොඩි vlog වගේ සීන් එකකින් ඉච්චයි. අද මේ shop වලට ගිහිල්ලා PC එක build කරපු එඩිටර් මගේ ඉන්නේ කොහොම හරි PC එක මේ වෙනකොට build කරලා සාමාන්‍යයෙන් සතියක් වගේ වෙනවා. සතියක් වගේ තමයි වෙන්නේ PC එක දැන් build කරලා. සතියකින් පස්සේ තමයි මේ වීඩියෝ එකම අප්ලෝඩ් කරන්න. අපිට වැඩි කතා කරන්න දැන් නැහැ. ආ channel එකට වලත් ආයෙත් subscribe button එක click කරන්න. bell icon එක දිනවා. click කරනවා like කරන්න, comment කරන්න, share කරන්න, thumbs up කරන්න. එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. PC එක build කරන වීඩියෝ එක ඉස්සෙල්ලා PC එක build කරපු shop දෙක ගැන මම කියන්න ඉතින් කොහොම හරි මම PC එක shop දෙකකින් ඉන්නවා WhatsApp build කරේ මම graphic card එක ගත්තේ BioReal එකකින් ඊට පස්සේ PC එකේ ඉතුරු ටිකයි graphic card එකයි setup කරලා මේ setup එක කරගත්තේ Java computers එකේ ඉස්සෙල්ලාම මම BioReal එකකට ගිහිල්ලා කොහොම හරි BioReal එකෙන් මම graphic card එක buy කරලා ඊට පස්සේ තමයි Java computers එකෙන් PC build කරේ කොහොම හරි මුල දවසම ගියා PC build කරන්න මගේ main purpose තියුනේ video editing photo editing game recording ඊට පස්සේ after effects වගේ ඒ scene එකක් තමයි main purpose එක වගේ තිබ්බේ. කොහොමද PC එක build කරන්න graphic card එකත් එක්ක ලක්ෂ 3.5ක් වුණා. graphic card අයින් කළාම PC එකට හරියටම ගියේ 2.72ක් වගේ තමයි build කරන්න. එහෙනම් අපි දැන් යමු PC එක build කරන වීඩියෝ එකට. කොහොම හරි අපිට තියෙන්නේ බොරලස් ගමුවට යන්න BioReal එකෙන් graphic card එක ගන්න BioReal එකේ තියෙන බොරලස් ගමුවේ BioReal එකට යන සීන් ටික නම් මම හොඳ රෙකෝඩින් කළා. චමයකට යන ටිකේ චමයගේ ටික තමයි වැඩි රෙකෝඩින් කරන්නේ නැත්නම් ඒක වීඩියෝ දිග වැඩි වෙයි කියලා කොහොම හරි එඩිට් කරලා තේරුනේ මේ වීඩියෝ එක දිග වැඩි වෙන්නේ නැහැ කියලා. මම මේ වීඩියෝ එකේ වොයිස් මේ අයින් කරලා තියන්නම් මේ කොහොම හරි දැන් අපි BioReal එකට තමයි යන්නේ. $2,000 years later. ඉතින් අපි කොහොම හරි BioReal එකටත් ආවා. BioReal එක තියෙන්නේ බොරලස් ගම්මුවේ. දකින්න ඔයගොල්ලෝ BioReal එකට යන සීන් ටික. මෙතන BioReal එක. මම මේ වීඩියෝ ක්ලිප් ටිකෙත් මේ වොයිස් ටික අයින් කරලා තින්නේ. ඉතින් ඔය තියෙන්නේ BioReal එක ඇතුලේ කොහොම හරි shop එකේ ඉතුරුට හැන ලොකුයි. ඒගොල්ලෝ තුනක් තේන හොඳට කතා කළා කොහොම හරි ගෙදරක මම හිතන තියෙන shop එක. ඔය තියෙන අපේ VGA card එක GTX 1070 8GB Ti graphic card එක. ඊට පස්සේ මේ BioReal කෙනෙක් වුත් BioReal එකේ ඕන තරම් මේ processor තියෙනවා RAM තියෙනවා ඊට පස්සේ monitor ROM හැමදේම තියෙනවා use කරමින් ගන්නවා. ඒ සේරම Korean use දේවා 3 months warranty එක දෙන්නේ. මේ graphic card එක මම buy කරේ 3 months warranty එක. ආට warranty claim කරන්නත් පුළුවන් අපේ warranty එක claim කරන්න පුළුවන්. මේ graphic card වගේ නම් overheat ප්‍රශ්නයක් වුණාම ගන්න පුළුවන්. ඒ කියන්නේ 180ට වඩා සාමාන්‍ය වලදී heat එක ගියාම අපිට warranty claim කරන්න පුළුවන්. ඒගොල්ලෝ එතකොට courier වලින් යවලා හරි අපිට ඒ shop එකට ගිහිල්ලා එයාලාට කියලා මාරු කර ගන්න හරි ඒක හදා ගන්න හරි මොකක් හරි එකක් කරගන්න පුළුවන්. කොහොම හරි BioReal එකේ අයියත් මගෙන් අහුවා මේ වීඩියෝ කරන්න මොකද අරගෙන කියලා කොහොම හරි එයා මොකවත් අවුලක් කිව්වෙත් නැහැ රෙකෝඩ් කරාට channel එක කනත් මගෙන් අහුවා අවුලක් නැහැ. ඉතින් අපි පොඩි YouTuberලානේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න හම්බෙන්නේ මොනිටර් ටික. අතන frameless monitor එකයි frame තියෙන monitor එකකුයි දෙකක් තියෙනවා. ඔය දැන් මම පෙන්නන්නේ අඟල් 22 frame තියෙන monitor එක. ඒක නම් මට එච්චර හරි ගියේ නෑ. හැබැයි ඉතින් අවුලක් නෑ. ඔය තියෙන්නේ frameless monitor HP එකේ. තව BioReal එකේ කේසිනුත් ඔයගොල්ලන්ට ගන්න තියෙනවා. ඔය තියෙන කේසින් ටික මෙතන ඉස්සරහට හැමෝම BioReal එකේ තියෙන ටිකත් බලාගෙනම යන්න මේ වීඩියෝ ක්ලිප් එකේ. මම ඉතින් පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවා වීඩියෝ බලද්දී.
තව අපිට බයිකොරියාගෙන් ලැප්ටොප් උනත් තියෙනවා ගන්න පුළුවන්. ඉතින් ඔය තියෙන්නේ අපේ ග්‍රැෆික් කාඩ් එක ටෙස්ට් කරපු වෙලා කොහොම හරි බෙන්ච්මාර්ක් කරලා තමයි මේ ඔය ටිකක් කළා ටෙස්ට් කළා එහෙම ග්‍රැෆික් කාඩ් එක ගත්තා මං. ඉතින් කොහොමවත් ග්‍රැෆික් කාඩ් එක හොඳයි කියලා මට දැනුණා. මේ යූසේජ් එකයි හීට් එකයි බැලුවා. ඊට පස්සේ ඉතින් එහෙම බයිකොරියාගෙන් ග්‍රැෆික් කාඩ් එක බයි කරලා එහෙමම ආවා චමාකට යන්න. කොහොම හරි බොඩ්ලස් කමෙන්ද මිනෝගොඩට යන්න තිබ්බා. තව පැය ගානක මේක එහෙනම් අපි දැන් චමායගෙන් ගත්ත වීඩියෝ එකක් ගමු. කොහොම හරි මම චමායකේදී එහෙන වීඩියෝ එකක් ගත්තේ නැහැ. ෆොටෝ ටිකක් තමයි ගත්තේ ගොඩක්ම. ඔය තියෙන චමා කම්පියුටර්ස් මිනුවන්ගොඩ ෂොප් එක ඒකට යන සීන් ටික මම කොහොම හරි ඇතුලේ රෙකෝඩ් කරන්න ගියේ නැහැ. ගොඩක් මිනිස්සු වීඩියෝ මම නිකන් අර අමුත් සත්‍ය දිහා බලනවා වගේ බලනවා. ඊට පස්සේ ඔය වීඩියෝ කරන්න ගත්තා. කොහොම හරි චමායකට ගියාම වගේ අපිට ඒක උපදේකුත් හම්බුණා. ඊට පස්සේ ඔය බඩු ටික මෙවට කරු එක ඊට පස්සේ එහෙමම ලොබියට ගියා. 3 ඉඳන් 7 විතර වෙනකන් හිටියේ ඒක හිටියා. මොකද ගොඩක් කට්ටිය හිටියා. ඊට පස්සේ 4 විතර තමයි මගේ PC එක බිල්ඩ් කරන්න පටන් ගත්තේ. කොහොම හරි චමායකේ තියෙන කස්ටමර් සර්විස් එක ගැන කියන්නත් එපා. ඒක ඉතින් මොමක් වුණත් එහෙනම් හොඳට තිබ්බා. තවත් ඒක උත් දෙන්න ඇව්වා. මේ අපන් තමයි අපන් නෙමෙයි අපි තමයි පාගුවේ. කොහොම හරි මම එයාලා PC එකේ ගේම් ගෙවුවා. RTX 3080 ග්‍රැෆික් කාඩ් එක තිබ්බේ. ප්‍රොසෙසර් එක මම මතක නැහැ මොකක්ද තිබ්බේ කියලා. කොහොම හරි thread 6ක ප්‍රොසෙසර් thread 6 නෙමෙයි core 6ක ප්‍රොසෙසර්. ඒකෙන් පස්සේ Netflix එකේ ෆිල්ම් බලන්නත් හම්බුණා. සේරම ටික නිකන් තමයි හම්බුනේ. ෂෙප් එකේ තිබ්බා. කොහොම ආදලෙක ඉඳලා ඊට පස්සේ 3 ඉඳන් 7 විතර වෙනකම් මම ලොබි හිටියා. ෂොප් එක ඇතුලේ ඉන්න වුණා. මොකද තව PC දෙකක් බිල්ඩ් කරා. මගේ එකට කලින් දෙකක් හරි තුනක් හරි කොහොම රේට් එක ඉවර වෙලා තමයි මගේ එක ගත්තේ. මට කලින් ගියා ඒක ඒවා බිල්ඩ් කර හිටියේ. කොහොම හරි රෑ 9 විතර වුණා මගේ PC එක බිල්ඩ් කරන 4 ගත්තාන්. එහෙම මගේ ගේම් ටික සොෆ්ට්වෙයාර් ටික සේරම ටික දාම හිටියේ. කොහොම හරි මට මෙතන මේ ටිකට නම් මේ අප්ලෝඩ් කරන්න වීඩියෝ ගෑල්ලක් නැහැ. මම වීඩියෝ කරේලා නැහැ වැඩිය. මේ ටික ඉතින් ඒකයි කලුවට තිබ්බ. ඉතින් අපි බලමු දැන් ගිහිල්ලා PC එකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන. ඉතින් අපි බලමු අපි PC එකේ මොනවාද ස්පෙસિෆිකේෂන්ස් කියලා. පළවෙනියට මම ප්‍රොසෙසර් විදිහට පාවිච්චි කරනවා Intel Core i5 6 cores එක 12 threads තියෙන 12 gen processor එක. කොහොමද මේ processor එකට මට වැය වෙනවා රුපියල් 59500. එතනින් ගියාම MSI Pro B760MP DDR5 කියන මදර්බෝඩ් එක මම යූස් කරන්නේ. කොහොම හරි ඒකට රුපියල් 48000ක් තමයි මගේ cost එක. ඉතින් පස්සේ මම single RAM stick එකක් තමයි පාවිච්චි කරන්නේ. කොහොම හරි brand එක Thermaltake 16GB DDR5 MHz 5600 RAM stick එක. කොහොම මේ RAM stick එකට මට ගියා 22000ක්. ඉතින් ගියාම මගේ operating system එක install කරන්න. ඒ කියන්නේ primary disk එක විදියට මම පාවිච්චි කරන්නේ Lexar NM620 512GB NVMe එකක් M.2 port තියෙන. කොහරි මේ NVMe එක මට රුපියල් 15000ක් වුණා. ඊපස් මගේ secondary hard drive එක විදිහට මම පාවිච්චි කරන්නේ Seagate 2TB RPM 7200ත් එක්ක එන hard drive එක. කොහරි මේක රුපියල් 24000ක් වුණා. මේ processor cooling වලට මම පාවිච්චි කරනවා Arctic RGB cooler එකක්. කොහොමද මම එයා cooler පාවිච්චි කරේ මම liquid cooler එක දාන්න හැදුවේ ඒක කොහොමද අර අම් ලස්සනකුත් තියෙනවා ඒකත් එක්ක කොහොමද liquid cooler එකට මට යන්න පුළුවන්කමක් තිබෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් රුපියල් 33000ක් විතර යනවා liquid cooler. කොහොමද 12 gen එකක් අන්දා liquid cooler උනිම වෙයි කියලා මම හිතුවේ නෑ. කොහොමද එච්චරම දෙයක් මම කරන්නේ. මම දැන් පාවිච්චි කළා එයා cooler එකක් Arctic freezer කියන එයා cooler එක. කොහොමද ඒ එයා cooler එකට මට රුපියල් 17000ක් වෙලා තියෙනවා. power supply එක මම පාවිච්චි කරනවා Crosshair කියන brand එකෙන් Volt 650 80+ bronze power supply එක. සීල power supply එක තමයි යන්නේ. ඉතින් උනාට ඉතින් මේ බජට් එකක් කවර් කරන්න එක මම ගියේ bronze power supply එකට. කුමාරී මේ power supply එකත් මට රුපියල් 21000ක් වෙයි වුණා. ඊට පස්සේ මගේ casing එක විදිහට මම පාවිච්චි කරනවා Thermaltake V250 RGB mid tower black casing එකක්. ඉතින් මේ casing එකේ ඉන්නේ RGB fan 3ක් එක්ක පිටිපස්සේ exhaust fan එකකුත් එක්ක. කුමාරී මේ casing එකට රුපියල් 23000ක් මට වෙලා තියෙනවා. මගේ මොනිටර් එක විදිහට MSI Pro MP242 කියන IPS gaming monitor එක මම පාවිච්චි කරනවා. කොහොම හරි මේ gaming monitor එක මට
හර්ට්ස් 75 මොනිටර් එකක් තමයි හොයාගන්න පුළුවන් උනේ ගල් 24ක්. කොහොමද මේ මොනිටර් එක මට 34000 ඉතින් පස්සේ මම බජට් එක කවර් කරන්න ඕනේ හන්ද කොහොමද මම UPC විදිහට මම පාවිච්චි කරන්නේ ProLink කියන බ්‍රෑන්ඩ් එකෙන් watt 650 super fast charging UPS එකක්. කොහොමද මේ UPS එකට මට රුපියල් 10200ක් වැයලා තියෙනවා. එතකොට සේරම ටික එකතු වුණාම ලක්ෂ 2.72ක් එනවා කොස්ට් එක PC එකේ graphic card එක නැතුව. ඒ වල දකින්නේ මම බයිකොරියා එකෙන් graphic card එක බයි කරපු එක මම මේ බයිකොරියා එකෙන් graphic card එක විතර ගත්තේ GTX 1070 Ti 8GB කියන graphic card එක. කොහොමද මේ graphic card එක මට ගිහලා තියෙනවා 47900ක්. ඒකත් එක්ක තමයි මම PC එක ගාන ලක්ෂ 3.6ක් වුණේ. තවත් අලුත් දෙයකට කියලා මම ගත්තේ PC එකේ මගේ mouse එක. මොකද මගේ හල mouse එක කොහොමත් පට්ටේ දාලා අවුල් ගිහලා තිබ්බේ. ඒ කියන්නේ ක්ලික් කරලා දුන්නත් මේ මාර විදිහට ආයෙ ක්ලික් කරනවා. ඉතින් වයර්ඩ් mouse එකක් ගත්තේ Fantech ලෑ. ඒකේ රිවිව් වීඩියෝ එක මම ඊළඟට අරගෙන එනවා. එතනින් පස්සේ මගේ කීබෝඩ් එක විදිහට මම ගත්තේ කලින් මම වීඩියෝ එකේ රිවිව් කරපු මගේ කීබෝඩ් එක T-Wolf කීබෝඩ් එක T220 T80 නේද මම මතක නැහැ කොහොමද ඒක T80 ද T220 කියලා මම මතක නැහැ කොහොමද T-Wolf කීබෝඩ් එක මම රිවිව් කරන්න මතක නැහැ. ඒ වීඩියෝ එක තාමත් බලලා නැත්නම් මෙතන උඩින් කාඩ් එක වැඩේ මෙතනද මෙතන කොහේ හරි දෙපැත්තේ උඩින් කාඩ් එක වැඩේ ඒ කාඩ් එකෙන් ගිහලා බලන්න ඒ වීඩියෝ එක මගේ කීබෝඩ් එක ගැන බලන්න ඕන. ඒ දින මගේ කලින් සතියේ මම වීඩියෝ එකක් දැම්මා ලැප්ටොප් කූලින් පෑඩ් එක ගැන. ඉතින් ඕගොල්ලෝ ඒකත් බලනවා නම් මම පල්ලෙහා උඩින් කාඩ් එකක් දාලා දෙනවා. ඒ වීඩියෝ බලන්න අමතක කරන්න එපා. කොහොම හරි ඔයාලට මේ performance උත් එක්ක මම දාපු වැඩි කැලේ ටික අයින් කරලා තවටිකක් ගාන ඩුවර ගත්තේ මේ වගේ වීඩියෝ බිට් කරනවා කොහොමත් ඊළඟ අවුරුද්ද වැටේ වදිනවා. ඒකත් එක්ක මේ ගන්න වෙලා වදිනවා. කොහොමද PC බිල්ඩ් කරනවා නම් මේ අවුරුද්ද බිල්ඩ් කරලා ඉවර කරගන්න ඕන නැත්නම් අනවශ්‍ය ආස්තියක් වගේ සීන් එකක් තමයි යන්නේ. ඔබට use PC එකට නම් ගොඩක් පටන් ගනි normal ගාන මේ එතකොට මේ PC එකක් දිලිබ ගන්න තමයි. anyway අද වීඩියෝ එකේ මම මෙච්චරයි ගෙනාවේ. ඉතින් PC එක නිකන් රිවිව් කරන වීඩියෝ නේ ගෙනාවේ. තම channel එකට අලුත් නම් පල්ලා දින subscribe button එක click කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක ඒකත් click කරන්න මම වීඩියෝ upload වෙච්ච ගමන් notification එක ගන්න. වීඩියෝ පල්ලා දින like button එක ඕගේ බෝගෙලා ගෙවෙන්නේ නැහැ. කරන්න අමතක කරන්න එපා. comment කරන්න මේ වීඩියෝ එක දාස ඒ දිනම මේ වීඩියෝ එක යාළුවෙක්ට ටිකක් දෙනවා share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ දවසේ මගේ ඊළඟ review video වලින් හම්බෙමු. කොහොමත් මම දැන් සතියට එක වීඩියෝ එකක් වගේ දාගෙන යනවා මේ මාසේ කොහොම හරි 2023 වෙද්දී තව වීඩියෝ දෙකක් අප්ලෝඩ් කරනවා. ඉතින් channel එකත් එක්කම ඉන්න තවත් brand new වීඩියෝ ටිකක් බලාගන්න. අදට ගිහින් එන්න ඕනෑම සුවදවසක්.